ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම ඩීටෙක් ඇකඩමි YouTube චැනල් එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියල දෙන්නේ ෆෝන් එකෙන් සල්ලි හොයන්න පුළුවන් සුපිරි ඇප් එකක් ගැන. මේ ඇප් එකේ වැඩ කරලා ඔයාලට දවසට ඩොලර් 5-10ක් වගේ මුදලක් හොයාගන්න පුළුවන්. මේකෙදි ඔයාට කරන්න තියෙන වීඩියෝ බලන්න, ගේම් ගහන්න වගේ සුළු දේවල් ටිකක් විතරයි. මේ වගේ තවත් වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. එහෙනම් යාළුවනේ ඔයාලා මං කියන ස්ටෙප් ටික හරියටම ඒ විදිහට කරන්න. වීඩියෝ එක ස්කිප් නොකර බලලා මං කියන විදිහටම account එක හදාගන්න. එහෙම නැති වුණොත් ඔයාට account එක හරියට හදාගන්න බැරි වෙනවා. ඒක නිසා වීඩියෝ එක අන්තිම වෙනකම් ස්කිප් නොකර බලන්න. එහෙනම් මුලින්ම අපි යමු ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම ප්ලේ ස්ටෝර් එකේ සර්ච් කරනවා ක්ලිප් රැප්ස් කියලා. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහට ඇප් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ඇප් එක ඇතුළට ගිහිල්ලා ඇප් එක ඉන්ස්ටෝල් කරගන්නවා. ඒකට පොඩි වෙලාවක් යනවා යාළුවනේ. ඊට පස්සේ අපිට ඇප් එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඇප් එකට ලොග් වෙන්න පුළුවන්. ඇප් එක ඩවුන්ලෝඩ් වෙනකම් පොඩි වෙලාවක් බලාගෙන ඉමු. 169යි 76යි 81යි 88යි 97යි. ඇප් එක දැන් ඉන්ස්ටෝල් වෙලා ඉවරයි යාළුවනේ. එහෙනම් අපි දැන් ඇප් එකට ලොග් වෙමු. තාම නෑ. මම දැන් මෙතන ඕපන් කියලා තියෙන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මම ඇප් එක තුළට ලොග් වුණා. ඊට පස්සේ යාළුවනේ මෙතන යට පල්ලෙහා තියෙන continue with Google කියන එක ඔබන්න ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ Gmail account එකක් මෙතනට දෙන්න ඕනේ. මම මෙතනට මගේ Gmail account එක ගහනවා. ඊට පස්සේ යාළුවනේ මම next කියන එක ටච් කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙතනට ඔයාලගේ Gmail account එකේ password එක enter කරන්න ඕනේ. මම මෙතනට මගේ password එක enter කරනවා. ඊට පස්සේ යාළුවනේ next කියන එක ටච් කරාට පස්සේ මගේ account එක ClipRaps app එකට add වෙනවා. ඊට පස්සේ අපිට app එකට log වෙන්න පුළුවන්. ඔයාලට ඕන නම් Facebook එකනුත් ClipRaps account එක හදන්න පුළුවන්. ඒ වුණාට මම ඔයාලට recommend කරන්නේ Gmail account එකෙන් account එක හදන්න කියලා. ඊට පස්සේ යාළුවනේ මෙතනට ඔයාලගේ නමක් දෙන්න ඕනේ. මම මෙතනට නමක් දාගත්තා. මේල් කියන එක සිලෙක්ට් කරා. ඊට පස්සේ ප්‍රොෆයිල් එකට ෆොටෝ එකක් දාලා next කියන එක ටච් කරනවා. ඊට පස්සේ යාළුවනේ මෙතනින් අහනවා අපි කැමති කැටගරි 5ක් තෝරන්න කියලා. මම මෙතනින් කැටගරි 5ක් තෝරනවා. මියුසික්, ගේමින්, ටෙක්නොලොජි,
මොයිස් වැෂන්. ඊට පස්සේ යාළුවනේ නෙක්ස් කියන එක මම ටච් කරනවා. දැන් අපි මගේ ක්ලිප්ස්ක්‍රැප් account එකට මම ලොග් වෙලා ඉවරයි. දැන් ඔයාට බලාගන්න පුළුවන් ඔයාගේ account එක මේ විදිහට. ඔයාලගේ ක්ලිප්ස්ක්‍රැප්ස් account එක ක්‍රියේට් වෙලා ඉවර වුණාට පස්සේ යාළුවනේ ඔයාලට මේ විදිහට බලාගන්න පුළුවන්. හරියට YouTube web එකට සමානයි. ඔයාගේ වෝල් එකේ වීඩියෝස් තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. ඒවට ලයික් කරන්න පුළුවන්, ෂෙයා කරන්න පුළුවන්. ඔයාලා මේවට ලයික් කරාම ඔයාලට පොයින්ට් හම්බෙනවා. ඒ වගේම ෂෙයා කරාමත් ඒ විදිහටම ඔයාලට පොයින්ට් එකතු වෙනවා. මේ විදිහට තමයි අපිට මේ ඇප් එකෙන් වැඩ කරලා සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මං යනවා මේ රිවෝඩ්ස් කියලා තියෙන එකට. ඊට පස්සේ බලාගන්න පුළුවන් ඕපන් කියලා බොක්ස් එකක් පෙන්නනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ එකෙන් ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මට රැෆල් ටිකට් එකක් හම්බෙනවා. මම ඒක ප්ලේ කරන්න යනවා දැන්. ඊට පස්සේ යාළුවනේ ලෝඩ් වෙනවා ඇප් එක ආපහු. මට දැන් මෙතනින් කැමති ටිකට් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. මේ ටිකට් එකේ තියෙන පොයින්ට් ගාන මට හම්බෙනවා. ඉතින් මම මෙතනින් කැමති ටිකට් එකක් සිලෙක්ට් කරනවා මේ විදිහට. ඊට පස්සේ යාළුවනේ මට ඩොලර් 720ක් ඒ ටිකට් එකෙන් හම්බුණා. මේ විදිහට ඔයාලටත් මේ ක්ලික්ස් ඇප්ස් ඇප් එකෙන් සල්ලි හොයන්න පුළුවන්. බලන්න යාළුවනේ දැන් මගේ බැලන්ස් එක ඩොලර් 720ක් පෙන්නනවා. ඒ වගේම පොයින්ට් 649ක් තියෙනවා. මේ විදිහට යාළුවනේ ඔයාලට මේ ඇප් එකේ දවසට පොඩි වැඩ කිහිපයක් කරලා දවසට රුපියල් 1000ක් 2000ක් වගේ මුදලක් හොයාගන්න පුළුවන්. ඔයාලා ඒ විදිහට එකතු කරන සල්ලි ඔයාලගේ PayPal account එකට ගන්න පුළුවන්. PayPal account එකක් ඔයාට නැත්තම් PayPal account එකක් හදන විදිහේ වීඩියෝ එකක් මම දාලා තියෙනවා. ඔයාලා ඒ වීඩියෝ එක බලලා PayPal account එක හරියට හදාගන්න. ඊට පස්සේ ඔයාලට මේ ඇප් එකෙන් හම්බෙන සල්ලි ඔයාලගේ PayPal account එකට අරගෙන PayPal account එකෙන් ඔයාගේ බැංකුවට සල්ලි ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන්. මේ විදිහට අපිට මේ ඇප් එකෙන් සල්ලි හොයන්න පුළුවන්. මම ඔයාලට තවත් එක ක්‍රමයක් පෙන්නන්නම් මේ ඇප් එකෙන් සල්ලි හොයන්න පුළුවන්. මේ පල්ලෙහා තියෙන රිවෝඩ්ස් කියන බටන් එක ටච් කරන්න. ඊට පස්සේ මෙතන උඩ තියෙනවා ස්පින් කියලා ලෝගෝ එකක්. ඒක ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහට බලාගන්න පුළුවන්. මම මෙතන තියෙන try your luck කියන එක ටච් කරනවා. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට අපිට ස්පින් එකක් බලාගන්න පුළුවන්. මම දැන් මේක ස්පින් කරනවා. එක තැනක නවතිලා අපිට ඒ තියෙන ඩොලර් ගාන අපිට හම්බෙනවා. මම දැන් මෙතන කන්ෆර්ම් කියන එක ටච් කරනවා. දැන් මට යාළුවනේ ඩොලර් 710ක් හම්බුණා. දැන් මගේ account එකේ බැලන්ස් එක ඩොලර් 730යි. ඔයාලටත් මේ විදිහට ඔයාලගේ account එකේ පොයින්ට් ගානයි බැලන්ස් ගානයි වැඩි කරගන්න පුළුවන් මේ විදිහට එක ඇක්ටිවිටි කරලා. පොයින්ට් ගාන වැඩිවෙන්න ඔයාලට මේ account එකේ තියෙන බැලන්ස් එක වැඩි කරගන්න පුළුවන්.
ඒක නිසා යාළුවනේ අපි බලන්න ඕනේ අපේ account එකේ point ගාන වැඩි කරගන්න. මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ point ගාන වැඩි කරගන්න පුළුවන් තවත් එක ක්‍රමයක් ගැන. ඒකෙදි අපිට කරන්න තියෙන game play කරන එක. ඒකට මම මේ පල්ලෙහා තියෙන game කියන එක touch කරනවා. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් game කිහිපයක්ම තියෙනවා. මම එතනින් උඩම තියෙන coin cat කියන game එක ක්ලික් කරනවා. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහට game එක බලා ගන්න පුළුවන්. අපිට මේ game එක play කරලා අපේ account එකේ ඊට පස්සේ යාළුවනේ මම ආපහු main screen එකට එනවා. මෙතන free coins කියන එක මම touch කරනවා. ඊට පස්සේ යාළුවනේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ එයාලා කියන විදිහට මේ app එක අපි download කරගන්න ඕනේ. ඔයාලා කැමති නම් මේ විදිහට මේ app එක download කරගන්න. ඊට පස්සේ මේ කියලා තියෙන step ටික කරාම ඔයාට point හම්බෙනවා. මම ආපහු normal මගේ screen එකට එනවා. තවත් එක විදිහකට ඔයාලගේ account එක point ගාන ඔයාට වැඩි කරගන්න පුළුවන්. ඒකෙදි වෙන්නේ ඔයාගේ යාළුවෙක්ට ඔයාගේ account එකේ link එක දීලා එයා ඔයාගේ account එක register වුණොත් ඔයාට point ගානක් එනවා. ඒකට කියන්නේ referral කියලා. මම දැන් පෙන්නන්නම් කොහොමද ඔයාගේ account එකේ link එක හොයාගන්නේ කියලා. මෙතන උඩම දකුණු පැත්තේ උඩ ඔයාට බලා ගන්න පුළුවන් redeem කියලා ෆොටෝ එකක් තියෙනවා. ඒක touch කරන්න. ඊට පස්සේ යාළුවනේ උඩින්ම බලා ගන්න පුළුවන් invite friends කියලා එකක් තියෙනවා. ඒක touch කරන්න. ඊට පස්සේ යාළුවනේ පල්ලෙහා තියෙන invite friends කියන එක ක්ලික් කරලා more කියන එක touch කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙන ඔයාගේ link එක ඔයාට copy කරගන්න පුළුවන්. ඒකට ඔයා copy කියන එක touch කරන්න. දැන් ඔයාගේ link එක ඔයා copy කරගෙන තියෙන්නේ. ඔයාට පුළුවන් මේක ඔයාගේ යාළුවන්ට යවලා එයාලවත් මේ app එකට register කරගන්න. එහෙම එයාලා ඔයාගේ link එකෙන් මේ app එකට register වුණොත් ඔයාට point ගාන එනවා. ඒ point ගානෙන් ඔයාට සල්ලි හොයාගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. මං හිතනවා ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. මගේ වීඩියෝ එක වැදගත් වුණා නම් like එකක් දාලා comment එකක් දාන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. good